අපිත් එක්ක මේ වෙලාවේ ඉන්නවා සුරාඩු කැම්පස් එකේ තවත් දක්ෂ ස්ටුඩන්ට් කෙනෙක්. මං කැමතියි ඔබත් එක්ක චුට්ටක් කතා කරන්න. දැන් ප්‍රොෆෙෂනල් කෙයාගිවිං කියලා කියන්නේ ලොකු වෘත්තීමය අවස්ථාවක් තියෙන රැකියාවක්. එතකොට ඇත්තටම අපි අධ්‍යාපනික සුදුසුකමක් විතරක් මේ වෙනකොට හදාගෙන මදි. ඒ වෙනුවෙන් වෘත්තීමය අවස්ථාවක් තියෙන්න ඕනේ. ඒ වගේම ඒ වෙනුවෙන් ඔබ අත්දැකීම් එකතු කරගෙන තියෙන්න ඕනේ. සුරාඩු කැම්පස් එකත් එක්ක ඒ වෙනුවෙන් ඔබට ලැබුණු පන්නරය මොන වගේද? ඒ අත්දැකීම මොන වගේද? ඇත්තටම සුරාඩෝ කැම්පස් එකේ මම විශේෂ ස්තුති කරනවා ඩොක්ටර් රජිත ට. මොකද ඩොක්ටර් රජිත නිසා අපි සෑහෙන්න අපිට හොඳ ස්ටාෆ් එකක් ඉන්නවා. ඒ ස්ටාෆ් එක අපිට දීපු පන්නරය, ඒ කියන්නේ හොඳ එක්ස්පීරියන්ස් එකක් අපි ගත්තා ප්‍රැක්ටිකල් වල වගේම තියරි පැත්තත්. ඒ වගේම හොඳ ලෙක්චර් පැනල් එකක් අපිට ඉන්න එක ඇත්තටම මාර වටිනවා. මොකද අපි ජීවිතේට අපි දැකපු නැති ගොඩක් වෙලාවට අපි මේ ලෝකෙත් එක්ක අපි තරඟකාරී මට්ටමක යනකොට අපිට මේ ලෝකෙත් එක්ක මේ තරඟකාරී මට්ටමේ අපිට ගැටෙන්න වෙනවා. ඒතකොට ඒ ගැටෙද්දි අපිට පිට රටකට යනකොට අපිට විදේශීය රැකියාවකට යොමු වෙනකොට අපිට මේ ආයතනයෙන් දෙන සහයෝගය හා කැපවීම මේ ලෙක්චර්ස්ලාගේ දෙන කැපවීම මාර වටිනවා. ඉතින් ඇත්තටම සුරාඩෝ එකේ දැන් තියෙන ටෙක්නොලොජි එක නිව් මොඩර්න් ටෙක්නොලොජි එක උපරිමයෙන්ම කරනවා. ඉතින් ඒක අපිට ලොකුම සහයෝගයක් මේ කෙයාගිවර් පැත්තට හෙල්ත් කෙයා එකේ කෙයාගිවර් සයිඩ් එකට ප්‍රොෆෙෂන් එක අපේ හදාගන්න වගේම අපේ ජොබ් සෙක්ටර් එක ගත්තාම අපිට හොඳ ජොබ් එකක් හොයාගන්න හා අපේ එක්ස්පීරියන්ස් එකට අපිට ජීවිතේ හොඳම අත්දැකීමක් සුරාඩෝ එකෙන් අපිට ලබා දෙනවා. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. මං සුබ පතනවා ඔබේ අනාගතය වෙනුවෙන්..